අරගලයක් යන තේමාව යටතේ ජන අරගලයේ කලාකරුවන්ගේ විශේෂ මාධ්‍ය හමුවක් මේ මොහොතේදී ගාල්මුවදර අරගල භූමියේදී පැවැත්වෙනවා. අපි සූදානම් එම මාධ්‍ය සාකච්ඡාව සඳහා සජීවීව සම්බන්ධ වන්න. විනාශ කරා. සහ විවිධ අඩන්තෙට්ටම් පහර දීම් සහ මේ විනාශ කිරීම ඉතාම හොඳින් මේ රට ජනතාව දැක්කා. සහ ඒක තන්නේ කරම මහින්ද රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ සහ රාජපක්ෂ පවුලේ උමනාවට කරපු වැඩක් කියන එකත් මේ රටේ ජනතාවට දැන් ඉතාම හොඳින් පැහැදිලි. සහ ඒ වෙලාවේ මෙතන ආරක්ෂාවට යොදලා හිටපු විශේෂයෙන් අරලිගහ මන්දිරය ඉදිරියේ ඒ උද්ඝෝෂණය කරමින් හිටපු පිරිසට පහර දෙන්න 2-3000ක පිරිසක් එද්දි පොලිසිය ඒක වළක්වන්න කිසිම ක්‍රියාමාර්ගයක් ගත්තේ නැහැ. ඒ කියන්නේ පොලිසියේ ඉන්න පහළ නිලධාරීන් අසරණයි කියන අපි දන්නවා. ඔවුන්ට ඉහළින් නියෝග ලැබිලා තිබුණේ පහර දෙන්න ඉඩ හරින්න කියන එක. සහ එතන ඉඳන් මේ ගෝඨාගෝගම කියන තැනට පරිශ්‍රයට එහෙම නැත්නම් මේ ගෝල් ෆේස් එකට කිලෝමීටර් 2ක විතර දුරක් තියෙනවා. ඒ වෙලාවේ අරලියගහ මන්දිරයේ හිටපු ඒ සුළු පිරිසට 2-3000ක පිරිසක් වට වෙලා පහර දෙද්දී ඒක නවත්තලා විසිරුවා හරින්නේ නැතුව අපි බලාගෙන ඉද්දී මේ අරගල භූමියට සක්‍රීයව දායක වුණු කලාකරුවෙක් විදියට මේ අරගල භූමිය පටන් ගත්ත දවසේ ඉඳන් මේ දක්වා රැඳී හිටපු කෙනෙක් විදියට සහ ඒ ගැටුමට මුහුණ දෙන්න කෙනෙක් විදියට මම මේ කතා කරන්නේ. අපි දැක්කා ඒ කිලෝමීටර් 2ක් විතර දුර ඒ ප්‍රකෝපකාරී පිරිස පන්නගෙන එද්දී ඒ වෝටර් කැනන්ස් මේ භූමියට රිවර්ස් කරා. සහ 200ක පොලිස් බලයනියක් මේ පැත්තට දුවගෙන ආවා පහර දෙන්න නැතුව. කඳුළු ගෑස් අතේ තිබුණා ඒගොල්ලොන්ගේ. වෝටර් කැනන්ස් තිබුණා, තුවක්කු තිබුණා. හැබැයි කිසිම විදියකින් අර පොළු ගත්ත, මන්න ගත්ත, ගල් මුගුරු ගත්ත පිරිසට ඒ විසිරුවා හරින කිසිම දෙයක් කරේ නැහැ. මේ අරගල භූමියට ඇතුළු වෙන ඉඩ ඇරියා. ඒ වෙලාවේ මේ අරගල භූමියේ රැඳී හිටපු මා ඇතුළු අනෙකුත් කලාකරුවන් සහ මේ අරගල භූමියේ රැඳී හිටපු අනෙකුත් දේශපාලන ක්‍රියාධරයින් සහ අනිකුත් ඇක්ටිවිස්ට්ලා සහ නීතිඥයින් විශේෂයෙන්ම මේක ප්‍රචණ්ඩත්වයෙන් මුදවා ගන්න දරපු උත්සාහය මෙතන හිටපු හැමෝම දැක්කා. පුළුවන් තරම් අපි දැක්කා මෙතන හිටපු මේ අරගල භූමියේ රැඳිලා හිටපු අනෙකුත් තරුණයෝ අපෙන් ඇහුවා අයියේ ආවොත් අපි මොකද්ද කරන්න කියලා. මගෙත් එක්ක හිටපු තරුණයන්ට අපි කිව්වේ කරුණා කරලා ප්‍රචණ්ඩත්වයට යන්න එපා. අපි ගහ ගන්න ඕනේ නෑ. අපි ප්‍රතික්ෂේප කරන්නේ ප්‍රචණ්ඩත්වය, ඒ ලේවැකි දේශපාලනය. ඒක එපා කියමින් තමයි මේ අරගල භූමියට අපි ඇවිල්ලා ඉන්නේ. ඒක නිසා කරුණා කරලා ගල් කැටයක්වත් අතර ගන්න යන්න එපා කියන පණිවිඩය තමයි අපි ඒ අයට දුන්නේ. සහ තමන්ගේ ආත්ම ආරක්ෂාව වෙනුවෙන් අතරගත්ත පොළු මුගුරු අපි අයින් කරා මේ අරගල භූමියේ හිටපු. අද ඒ තරුණයෝ මට මුණ ගැහෙනවා මේ අරගල බිමේදී. ඔවුන් මගෙන් අහනවාද අයියේ ඒ වෙලාවේ පොල්ල ඔය අයින් කරේ නැත්තම් මං ඌට ගහනවනේ. මට ඒකට ඉඩ දුන්නේ නැහැ ඔයා කියලා. දැන් මට ඔවුන් මට චෝදනා කරා. එහෙම තැනක් මේ මෙතන ඉන්න අනෙක් හැමෝම සාක්ෂිදාරන මම විතරක් නෙවෙයි මේ මොහොතේ ඒ රැඳීලා හිටපු මේ අරගල භූමියේ රැඳිලා හිටපු සුළු පිරිස පුළුවන් තරම් උත්සාහ කරේ පහර දීම් නවත්ත ගන්න. අපේ පිරිසකින් වෙන පහර දීම් නවත්ත ගන්න. සහ අපට ඕන වුණා මිනිස් ධම්මලක් හදලා මේ පාර හරහාට ඒ එන පිරිස නවත්ත ගන්න. මොකද පොලිසිය ඒක කරන්නේ නැහැ කියලා අපිට දැනලා තිබුණේ ඒ වෙලාවේ. පොලිසිය අපට පහර දෙන්න ඉඩ හැරලා තිබුණේ. කෙසේ හෝ ඔවුන් මේ කඳවුරු භූමියට ඇතුළට ඇවිල්ලා මේ කූඩාරම් ගිනි තියලා මේ හිටපු තරුණ පිරිස් වලට පහර දුන්නා. ඔලු පැලුවා. අපි ඒ රෝහල්ගත කරා ඒ වෙලාවේ පුළුවන් විදියට සහ අපි සමාජ මාධ්‍ය වලින් පුළුවන් විදියට දැනුවත් කරා මේ අරගල භූමියට සහාය දක්වන්න කරුණාකරලා නීතිය ක්‍රියාත්මක කරන්න සහ ඔවුන් නීතිය ක්‍රියාත්මක කරන්න සහ කරුණාකරලා මේක වළක්වන්න කියන පණිවිඩය අපි ගත්තේ. ඊට පස්සේ මෙතනින් එළියට ගිය මේ පහර දීම් කරලා එළියට ගිය පිරිස් වලට මේ වටේ ගම්මන හිටපු පිරිස් පහර දුන්නා. ඒක නවත්ත ගන්න අපිට විදියක් තිබුණේ නැහැ. මොකද අපි ඉතින් අරගල භූමිය ආරක්ෂා කරගැනීමේ ඒ වගකීමේ එළියට ගිය පිරිස් වලට පහර දුන්නා. අපි කනගාටු වෙනවා උන් සිදු දේ සම්බන්ධයෙන්. පහර කැමරට ලක් වුණා, තුවාල වුණා සහ මුළු රටේම වෙනම විදිහක ප්‍රචණ්ඩත්වයක් ඇවිලුණා. ඒකේ වගකීම බාර ගන්න ඕන මේ අරගල බිමට පහර දෙන්න ඉඩ හැරපු ඒ පිරිස්. විශේෂයෙන් දේශබන්දු තෙන්නකෝන් ඇතුළු ඒ පොලිස් බලයනි මේ පහර දීම සිදුවෙන්න ඉඩ අරින්න කියන ඒ බලකිරීම කරපු පිරිස් සහ මේක මෙහෙවපු පිරිස් අරලියගහ මන්දිරය ඇතුළේ ඉඳන් රජයට සම්බන්ධ පාර්ශව ඔවුන් තමයි ප්‍රකෝපකාරී ලෙස ඒ පිරිස මේ අරගල බිමට එව්වේ. ඔවුන් මේ රටේ සිදුවුණු සියලු විනාශයන් වලට වග කියන්න ඕන. හැබැයි මේ වෙලාවේ අපි කියනවා මේ රටේ ජනතාවට කරුණා කරලා මෙතනින් එහාට මේ ප්‍රචණ්ඩත්වය නවත්තමු. මේ අරගලය ආදරයේ අරගලයක්. අපි හැමදාම කිව්වේ ඒක. මේක සෙනෙහසේ අරගලයක්. මේක ප්‍රචණ්ඩත්වයට එරෙහිව අරන් යන අරගලයක්. සහ මේක මිනිස්සුන්ගේ අයිතීන් දිනා ගැනීම සඳහා කරන ආදරයේ අරගලයක්. ඒක නිසා ඔය ප්‍රචණ්ඩත්වය නවත්තන්න ඇහැට ඇහැක් ඉල්ලමින් අපි මේ අරගලය අරන් යන්න ගියොත් එහෙම අපි සියලු දෙනා අන්ධයෝ වෙලා නතර වෙන්නේ. කරුණා කරලා ප්‍රචණ්ඩත්වයට ආදරයෙන් අපි ප්‍රතිචාර දක්වමු. ඒක නිසා පුළුවන් තරම් රටේ ජනතාවට අපි කියනවා සාමකාමී වෙන්න. රටේ ජනතාවට රටක් අවශ්‍යයි. දේපල හානි කරන්න එපා, ජීවිත හානි කරන්න එපා.
අනිත් කාරණේ ඒ මොහොතේ මෙතන ප්‍රභූ ආරක්ෂක රථ පෙළක් ආවා. අපි දන්නේ නැහැ වගේ අතට හිටියේ කවුද කියන්නේ. ඕන් ප්‍රභූ ආරක්ෂාවත් සහිතව STF නිලධාරීන් සහිතව ඒ ප්‍රභූ ආරක්ෂක රථ පෙළ ඒ වාහනෙත් එක්ක ආවා. කවුරුන්නෝ කෙනෙක් බැහැලෙද්දී වාහනට පහර දෙන්න ගියා අපි අරගල බීමේ ඉන්න තරුණයෝ. ඒ තරුණයෝ හිටියේ මාරාවේශ වෙලා මරණ බයෙන්. ඒ මරණ බය අපටත් දැනුණා ඒ වෙලාවේ. ඕන් ඒ එන ඕන කෙනෙකුට පහර දීලා එලවලා දාන මානසිකත්වයක හිටියේ. අපි පුළුවන් තරම් ඒක නවත්තන්න උත්සාහ කරා. ඒ ප්‍රභූ රථ පෙළට පහර දුන්නා. පස්සේ අපි මාධ්‍යෙන් දැනගත්තා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා තමයි ඒක ඉදලා තියෙන්නේ කියලා. දැන් යම් යම් මඩ ප්‍රචාරයන් යනවා. ඒ පහර දීම මෙහෙයුවේ මේ අරගල භූමියේ හිටපු පිරිස් කියලා. ඒක උනේ නැහැ. ඒක එහෙම නෙවෙයි උනේ. මෙතන හිටපු අරගල බීමේ හිටපු තරුණයෝන්ගෙන් හැමෝගෙම මහලා බලන්න. ඒ පහර දීම සිදු වෙච්ච වෙලාවේ මේ අරගල බීමේ රැඳිලා හිටපු හැමෝගෙම මහලා බලන්න. එහෙම දෙයක් උනේ නැහැ. පහර දීම නවත්තන්නයි අපි උත්සාහ කරේ. කිසිම මොහොතක මම පෞද්ගලිකව ගල් කැටයක් පොල් ගෑලක් අතට ගත්තේ නැහැ. ඒ පහර දීම නවත්තන්නයි උත්සාහ කරේ. එහෙම ඒ අසත්‍ය ප්‍රචාර යවනායගේ අරමුණ වෙලා තියෙන්නේ මේ අරගලයේ මේ සිදු වූ කෝලාහලය නැවතත් මේකේ ක්‍රියාකාරීව වැඩ කරන පිරිස් මතට බැර කරන්න. ඒ පිරිස්වල කරමද පටවන්න සහ මේකේ ක්‍රියාකාරීව වැඩ කරන දේශපාලන කණ්ඩායම් වල ගිනුමට ඒ පහර දීම ඒ ප්‍රචණ්ඩත්වය බැර කරන්න කරුණාකරන රටේ ජනතාවට කියන අසත්‍ය ප්‍රචාර වලට රැවටෙන්න එපා. මේක පුළුවන් තරම් සාමකාමීව තියාගන්න දවස් 33ක් තිස්සේ අපි මහන්සි වුණා. පොඩි සිදුවීම් වුණා. හැබැයි ඒ සියල්ලක්ම අපි නැවැත්තුවා. ඒ පහර දීම නවත්තලා ඒවා පුළුවන් තරම් සමනය කරගන්න මේකේ සවිඥානිකව ඉන්න ඒ දැනුමක් තියෙන ඒ බුද්ධිය තියෙන ඉවසීම තියෙන තරුණයෝ මේකට මැදිහත් වුණා. ඉදිරියේ එවන් ප්‍රචණ්ඩත්වයන් නැති වෙන්න අපි ඉඩ තියන්නේ නැහැ කියන එක මේ පණිවිඩය මේ මොහොතේ මම කියනවා. තවත් පිරිස ඉන්නවා කතා කරන්න ඕන අදහස් දක්වන්න. ස්තුතියි වැඩිපුර කාලය ගත්තට මේ පැහැදිලි කිරීම කරන්න සිදු වුණා. வணக்கம். 2 நாட்களுக்கு முன்பு இந்த போராட்ட களத்திலே நடந்த அந்த வன்முறையை நாங்கள் வன்மையாக கலைஞர்களாக கண்டிக்கின்றோம். இந்த நடந்த சம்பவம் அரச அனுசரணையுடன் அவிழ்த்து விடப்பட்ட ஒரு மிலேச்சத்தனமான ஒரு வன்முறை சம்பவமாக நாங்கள் அதை கருதுகிறோம். தமிழர்களாக எங்களுக்கு அது 83ஆம் ஆண்டை ஞாபகப்படுத்துகின்ற ஒரு விடயமாக இருந்தது. அந்த கலவரத்திலே நானும் இங்கே அந்த நேரத்திலே இருந்தேன். அங்கே பார்த்த காட்சிகள் மிகவும் கவலை தருகின்ற அரச பயங்கரவாதத்தை காட்டியிருந்தது. மிகவும் அமைதியாக நடந்து கொண்டிருந்த இந்த போராட்டத்தை மிலேச்சத்தனமாக கொடூரமாக தாக்கி இங்கே வன்முறையை தூண்டிவிட பார்த்த விடயத்தை நாங்கள் வன்மையாக கண்டிக்கின்றோம். அதைத் தொடர்ந்து இந்த போராட்டம் அன்பினால் கட்டியெழுப்பப்பட்ட ஒரு போராட்டம், நம்பிக்கையிலே கட்டியெழுப்பப்பட்ட ஒரு போராட்டம், பகிர்வு என்கின்ற கலாச்சாரத்தை வளர்த்தெடுத்த ஒரு போராட்டம், அமைதி வழி போராட்டம். அப்படியான போராட்டத்துக்கு ஒரு களங்கம் விளைவிக்கும் விதமாக இந்த செயற்பாடு இருந்ததாக நாங்கள் கருதுகிறோம். அதைவிட இந்த 2 நாட்களுக்கு முன்பு இங்கே கோட்டாகமவிலே நடந்த இந்த விடயத்தை தொடர்ந்து நடந்த வன்முறைகள் எங்களுக்கு சந்தேகத்தை உருவாக்குகின்றது. இந்த தொடர்ந்து நடந்த வன்முறை சம்பவங்கள் இந்த போராட்டத்திலே இருக்கின்ற உண்மையான போராளிகள், அமைதி வழி போராளிகளால் செய்யப்பட்டவை அல்ல என்பது என்னுடைய நம்பிக்கை. இதுவும் ஆட்சியிலே இருக்கின்ற அரசிலே இருக்கின்றவர்களால் திட்டமிடப்பட்டு இந்த போராட்டத்தை களங்கப்படுத்துவதற்காக மேற்கொள்ளப்பட்ட திட்டமிட்ட வன்முறைகளாகத்தான் தெரிகின்றது. அதிலே அவர்களுக்கு என்ன லாபம்? மீண்டும் இதை இராணுவத்தை வைத்து இன்னும் பல சக்திகளை வைத்து இந்த போராட்டத்தை கொச்சப்படுத்தி இந்த போராட்டத்திலே இருக்கின்ற உண்மைத்தன்மையை இல்லாமல் ஆக்குவதுதான் அவர்களுடைய நோக்கமாக தெரிந்தது. ஆகவே இந்த விடயத்தை இங்கு கலைஞர்களாக பதிவு பண்ண வேண்டும் என்பதை தான் நாங்கள் விரும்பினோம். இதை இன்னும் ஒரு சந்தர்ப்பமாக நான் பயன்படுத்தி இதை பார்த்து கொண்டிருக்கின்ற தமிழ் மக்களுக்கு நான் சொல்ல விரும்புவது, எங்களுடைய வேறுபாடுகளை நாங்கள் தூக்கி வைக்க வேண்டிய நேரம் இதுவல்ல. நாங்கள் இந்த நாட்டை சேர்ந்தவர்கள், இது எங்களுடைய நாடு. இந்த நாட்டிலே நாங்களும் வேர்வை சிந்தி இரத்தம் சிந்தி இந்த நாட்டுக்காக உழைத்து இருக்கின்றோம். ஆகவே இதுதான் சந்தர்ப்பம். ஒரு ஒட்டுமொத்த சமூகமாக இந்த நாட்டிலே உள்ள சகலரும் எழும்பி நின்று அநீதிக்கு எதிராக குரல் கொடுக்கின்ற
ஒரு மிக முக்கியமான சந்தர்ப்பம். ஆகவே இதை நாங்கள் தவறவிட கூடாது என்பதுதான் எங்களுடைய கருத்து. நன்றி. In English, finish that. Good afternoon. My name is Ruanta Tichikera and I'd like to provide international audiences with a sense of what has been happening in Sri Lanka over the last 2 days. We've caught international news because there has been a lot of violence in the country over the last 2 days, but there is a reason for this. For 31 days before this, in this area, this is a protest site. We have been running a completely peaceful protest campaign. The people of Sri Lanka have rejected the corrupt culture of the Rajapaksas and that political culture. And there has been a completely peaceful and extraordinary people's movement based on peaceful protests. On the 31st day of this unending peaceful protest, which actually has received quite a significant recognition internationally for its extraordinary nature. On the 31st day, that's on the 9th of May, we understood that some buses full of supporters of the Prime Minister, the then Prime Minister Mahinda Rajapaksa, were being deployed into Colombo. And we anticipated that there might be some trouble. I myself and I gathered a few Christian priests and we turned up at the protest site outside the Prime Minister's office, residence, Temple Trees. When we were there, we were a group of about 30 people, peaceful protesters, and we understood that several busloads of these supporters of the Prime Minister had been welcomed into Temple Trees. After they were welcomed in there, they were turned upon us. We were just 30 or 40 people protesting there. There would have been over 2,000 protesters, attackers, who set on us with iron rods in their hands. They burnt the place, they beat the protesters up, they beat women, they beat clergy. The 2 clergy who were with me were then had to be put into accident service because they were injured. And then subsequently they walked 2 kilometers to this protest site, which is the far bigger site called Gota Gogama, where they then continue to destroy this place as well, beating the peaceful protesters here. I bore witness to this because I was there. I have documented it. And I left the protest site in front of the the Prime Minister's office, and I came here and I documented what was happening here as well. This shameful act of violence, state-sponsored violence, because as we all saw, the people who were here, we saw how the police and the STF, they were deployed in small numbers. At Temple Trees, there must have been about 20 people deployed there, policemen deployed there. They walked backwards as the attackers advanced towards Gota Gogama. They must have taken about an hour to get from there to here. That was enough time for the government to deploy significant riot police here, but none of that was done. They were allowed to come here, wreck this place, and attack and beat the peaceful protesters here. Subsequently, what happened to those unfortunate people who were brought in from outside of Colombo is that they were surrounded and they were turned upon by furious people, citizens of Colombo, who were enraged
by these acts of violence. And ultimately, those poor people, and some of them, there is now video footage that they were actually prisoners who were transported here. They didn't have a choice. So this gives you an understanding of the level of corruption that operates in this regime under the Rajapaksas. So those people were finally set upon. They were beaten. That was completely out of the control of anybody. Nobody could offer them protection, and also nobody did offer them protection. They were not even arrested by the police for their own safety. So they were just left to fend for themselves. Some of them are probably still wandering around Colombo without a way of getting back. Those people were as much victims of this situation of corruption and political patronage as the protesters here. This subsequently led to violence that erupted all over the country, and now this concerted appeal here by artists, lawyers, activists who have been engaged in this peaceful protest for the last month is an appeal to all the citizens of Sri Lanka to please keep our focus and our energy on peaceful protest. Do not allow outside forces to sabotage this extraordinary movement that we've started. And do not let this evil and corrupt political regime hijack the future of the country that we have envisioned for ourselves. Thank you. දැනගන්නවා මේකේ සෑහෙන කාලයක ඉඳලා පාලකයෝ විසින් ප්‍රචණ්ඩත්වය පාවිච්චි කරලා සාමාන්‍ය මිනිස්සුන්ගේ කටවඩ වගේ ඉඳලා තමයි non violence and ප්‍රචණ්ඩත්වය එපා කියන එක. ඔච්චර වැඩි කියලා මේ පිළිබඳ වැඩිදුර තොරතුරු live at 8 තුලින් බලාපොරොත්තු වන්න. ගිනියම් වූ රට නිවී පහන් වේ සිත් සුවපත් වේවා. බාල තරුණ මහලු සියලු සතට සෙත්පතා මහනුවර සිරි දළදා සෙවනේ